ඉන්නසතින් YouTube channel එකට ඔයගොල්ලෝ ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඒ වගේම අද තමා 2021 ජනවාරි 1 වෙනිම දවස. ඒතර අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ හේමාස් හෝල්ඩින්ග්ස් එක සහ මේ පසුගිය දවස් දෙක තුන කීපය ඇතුළත හේමාස් එකට ආපු රැලී එක, ඒ වගේම මේ වගේ දෙයක් වෙන්න හේතුව මොකද්ද? ඒ වගේම ඔයගොල්ලෝ සමහරවිට දැනටමත් දන්නවා ඇති මේ හේමාස් එක සහ එක්ස්පර්ක් එකතු වෙලා ලංකාවට කෝවිඩ් වැක්සින් එක ගේන කොහොමද කටයුතු කරන්නේ මේ සම්බන්ධයෙන් ප්‍රොපෝසල් එකක් රිලීස් කරලා තිබ්බා. ඒකට මේකත් එක්ක ඉන්වෙස්ටර්ස්ලා රියැක්ට් කරා. ඒතර මෙන්න මේ කාරණා හින්දා ෂෙයාර් ප්‍රයිසස් සැලකිතු වේගෙන් ඔය කියපු කම්පනිස් වල කනෙක්ටඩ් පාර්ටිස් වල ෂෙයාර් ප්‍රයිසස් අප් වෙන පටන් ගත්තා. මොකද ඉන්වෙස්ටර් කන්ෆිඩන්ස් එක වැඩි වුණා. මේ ඉන්වෙස්ට්මන්ට් එක වර්ධි ඉන්වෙස්ට්මන්ට් එකක් වෙයි කියලා ඒගොල්ලන්ගේ වී පොයින්ට් එකෙන්. හරි, ඒ වගේම ඔයගොල්ලන්ට මම මේ ලබපු 2021 අවුරුද්ද හොඳට ඉන්වෙස්ට්මන්ට් කරගෙන 2020 හිටපු තැනටත් වඩා සාර්ථක ඉන්වෙස්ට්මන්ට් පෝට්ෆෝලිය එකක් හදාගන්න පුළුවන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒතර ඒකත් එක්ක අපි අද වීඩියෝ එකට කෙලින්ම යන්. දැන් මේ දකින්නේ ඔයගොල්ලෝ හේමාස් හෝල්ඩින් එක, ඒ වගේම එක්ස්පෝ ලංකා එක එකතු වෙලා මේ සප්ලයි චේන් සොලූෂන් එක කොහොමද ගවර්න්මන්ට් එකට ප්‍රපෝස් කරලා තියෙන්නේ ලංකාවට ඉස්සරහට, විශේෂම මේ ෆයිසර් වැක්සින් එක ලංකාවට ගේනවනම් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති මේක සාමාන්‍ය තත්ත්වයටද ගේන්න බෑ. අධි ශීතකරණවල දාලා තමයි මේක ගේන්න වෙන්නේ. සෙල්සියස් -80ක වගේ ප්‍රමාණයක ශීතකරණවල දාලා තමයි ගේන්න වෙන්නේ. ඒතර මෙන්න මේ වගේ සාධක යටතේ මේ වගේ වැක්සින් එකක් ගේනකොට අනිවාර්යයෙන්ම විශාල ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න වෙනවා. විශේෂම ස්ටෝරේජ් කැපැසිටීස් වලට, ඒ වගේම ඩිස්ට්‍රිබියුෂන් එක කරනකොටත් අනිවාර්යයෙන්ම ඔය කියන තත්ත්වයටද තමයි ගෙන්නන්න වෙන්නේ, ඩිස්ට්‍රිබියුට් කරන්න වෙන්නේ. ඒතර මේ සඳහා විශාල වියදමක් වැය වෙනවා මේ වැක්සින් එකේ මිලට අමතරව. හරි, ඒතර මේ ප්‍රපෝස්ඩ් සොලූෂන් එක අපි බලමු කොහොමද හේමාස් එක සහ එක්ස්පෝ ලංකා එක මේකට ලින්ක් වෙන්නේ, ඒගොල්ලන්ට මොන වගේ කාර්යභාරයක්ද මේකේ කරන්න වෙන්නේ කියන එක ගැන අපි බලමු කොහොමද ඒගොල්ලෝ ප්‍රපෝස් කරලා තියෙන්නේ. ඒතර මේ තියෙන ඇත්තටම මේක ගෙන්නන පිළිවෙල ඕවරෝල් අවුට්ලුක් එක තමයි මේ තියෙන්නේ, මේ දැනට තියෙන සප්ලයි චේන් මොඩල් එක. නමුත් මේ එන් ටු එන් සොලූෂන් එක හරහා තමයි මේක ගෙන්නන්න වෙන්නේ. ඒතකොට හේමාස් එකේ ප්‍රධාන කාර්යභාරය තමයි මේ වැක්සින් එක ලංකාවට ගේන එක, ඒ වගේම එක්ස්පෝ ලංකා එක, එහෙම නැත්නම් මෙතන EFL කියලා හඳුන්වන්නේ ඇත්තට මේක තමයි EFL එක එක්ස්පෝ ලංකා එකේ මෙම්බර් කෙනෙක්. ඒතකොට එක්ස්පෝ ලංකා එක තමයි මෙතන රෝල් එක ප්ලේ කරන්නේ. ඒතකොට ඒගොල්ලෝ තමයි මේ ඩිස්ට්‍රිබියුෂන් චැනල් එක මෙහෙ යවන්නේ, ස්ටෝරේජ් කැපැසිටිස් දෙන්නේ, ඒ වගේම Emirates Sky Cargo එක හරහා තමයි ලංකාවට මේක ගේන්නේ. ඒතකොට ලංකාවට ගෙන්නපු ගමන් ඩිස්ට්‍රිබියුෂන් එක මේගොල්ලෝ කරනවා. ලංකාවට ගෙන්නන්නේ කවුද? හේමාස්. මේ නිසා තමයි ඇත්තරම මේකේ ෂෙයාර් ප්‍රයිස් එක සැලකිතු වශයෙන් අප් වෙන පටන් ගත්තේ. ඒ වගේම එක්ස්පෝ එකෙත් මේ විදිහටම අප් වුණා. ඒතර මේ ඔයගොල්ලෝ දකින්නේ දෙසැම්බර් 29 හේමාස් එක සෙල් වෙච්ච ප්‍රයිස් එක ආසන්න වශයෙන් රුපියල් 96.90 වගේ තමයි සෙල් වුණේ. ඒතකොට දෙසැම්බර් 28ට සාපේක්ෂව 2.32% වර්ධනයක් තිබ්බා. ඒතර මේ තියෙන දෙසැම්බර් 30 වෙනකොට ඔයගොල්ලන්ට පේනවා ඇති 4% ගේන් එකක් ගත්තා 29ට සාපේක්ෂව. ඒතකොට 100ට සෙල් වුණා. මේ තියෙන දෙසැම්බර් 31, ඒ කියන්නේ ඊයේ දවස එනකොට පොඩි අඩු වීමක් වුණා. 90% අඩු වීමක් වෙලා රුපියල් 99.90 වගේ තමයි සෙල් වෙන්න ගත්තේ. ඒතර මෙන්න මේ වගේ තත්ත්වයක් තමයි පසුගිය දවස් දෙක තුන විශේෂයෙන්ම හේමාස් එකේ ඇති වුණේ. ඒ වගේම දෙසැම්බර් 29 වෙනිදා දැන් දෙසැම්බර් 31 වෙනකම් මෙන්න මේ වගේ ප්‍රයිස් මොමෙන්ටම් මේක තමයි හේමාස් ගියේ. ටිකක් විතර ඉන්වෙස්ටර් කන්ෆිඩන්ස් එක දිගටම වැඩි වෙච්ච ලකුණු අපි දැක්කා. ඒ වගේම මේක එක්ස්පෝ එකටත් බලපෑවා. එක්ස්පෝ එකෙත් 104% විතර ඩේලි ගේන් එකක් වාර්තා කරා, විශේෂයෙන්ම දෙසැම්බර් 30 වෙනිදා. ඒ ඔක්කොම සිදුවීම් සිදුවෙන පටන් ගත්තේ ඇත්තනම් මෙන්න මේ රිලීස් එකත් එක්ක, මේ ඉන්ෆර්මේෂන් එක සර්කියුලේට් වෙන්න පටන් ගත්තාම ඉන්වෙස්ටර්ස්ලා එකට රියැක්ට් කරන්න ගත්ත විදිහ තමයි අපි ඒ දැක්කේ. හරි, අපි ආයෙත් මේ ප්‍රපෝසල් එකට ගියොත් එහෙම මේ ප්‍රපෝසල් එකේ තියෙන කොහොමද මේ සප්ලයි චේන් සොලූෂන් එක ලංකාවට ගේන්න හදන්නේ කියන එක ගැන. ඒතර මේ තියෙන්නේ දැනට ලෝකේ අවේලබල් වැක්සින්ස්. ඒතර මේක තමයි දැනට ප්‍රසිද්ධම එක, මේ ෆයිසර් කියන එක. මේ ෆයිසර්ගේ ප්‍රශ්නේ තමයි ස්ටෝරේජ් ටෙම්පරේචර් එක සෙල්සියස් -70-80ක් විතර වගේ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඒතර මෙන්න මේ සාධක ටික සම්පූර්ණ කරන තමා එක්ස්පෝ ලංකා එක විශේෂමම දිහත් වෙන්නේ. ඒ වගේම මෙන්න මේ වැක්සින් එක ගත්තත් ඒකටත් සෙල්සියස් -20ක වගේ ස්ටෝරේජ් ටෙම්පරේචර් එකක් තියෙනවා. ඒතර මේකෙන් වැඩිපුරම ප්‍රසිද්ධ වුණේ මේ ෆයිසර් කියන එක. ඒකට හේතුව තමයි මේක USFDA එක අප්‍රූව් වෙච්ච වෛරස් එකක් වුණා මේක. ඒ කියන්නේ යුනයිටඩ් ස්ටේට්ස් වල ෆුඩ් ඇන්ඩ් ඩ්‍රග් ඇඩ්මිනිස්ට්‍රේෂන් කියන ආයතනයෙන් මේක අප්‍රූව් වුණ නිසා තමයි මේකේ ලොකු ඉල්ලුමක් තියෙන්නේ. ඒ වගේම මේකේ එෆිකසි රේට් එක, එහෙම නැත්නම් මේකේ සාර්ථක ප්‍රතිඵල අත්විමේ ප්‍රතිශතය ගත්තොත් එම 95% වගේ සාර්ථකත්වයක් තියෙනවා කියන එක තමයි මෙතනින් පැහැදිලි වෙන්නේ. ඒතර මේ තියෙන ඇත්තරම දැනට තියෙන සප්ලයි චේන් මොඩල් එක. නමුත් මේක හරහා මේ වැක්සින් එක
ඩිස්ට්‍රබියෂන් එක කරන්න බෑ අර කියපු සාධක ටික මේ වරා සම්පූර්ණ වෙන්නේ නැහැ මොකද නෝමල් වෙයාර්හවුසස් වල මේක තියන්න බෑ නෝමල් කන්ටේනර්ස් වල මේක ඩිස්ට්‍රිබියුට් කරන්න බෑ එතකොට ස්ටෝරේජ් එක ඩිස්ට්‍රිබියෂන් එක කොහෙත්ම දැනට තියෙන ෆැසිලිටීස් වලින් මේක කරන්න බැරි නිසා තමයි මේ අලුත් සොලියුෂන් එක එන්නේ තුරු මේ තියෙන්නේ ඒ සොලියුෂන් එක තමයි තුරු මේ තියෙන්නේ ඒක කොහොමද විස්තර කරලා තියෙන්නේ කියලා ඔයගොල්ලෝ පේනදි මේ මාසෙක තමයි මේක ලංකාවට ගෙන්නන්නේ එතකොට එමිරේට්ස් කාර්ගෝ එක හරහා ලංකාවේ එයාපෝට් එකට මේක එනවා එයාපෝට් එකට ආපු තැන ඉඳන් එක්ස්පෝ ලංකාවේ මැදිහත් වෙනවා මේක ස්ටෝ කරගන්න මේ කෝල් චේන් මැනේජ්මන්ට් එක කියලා තමයි මේකට කියන්නේ එතන මේ සියල්ලම වෙයාර්හවුසස් සප්ලයි කරන්නේ එක්ස්පෝ ලංකාවක හරහා EFL එක එතන ඔයගොල්ලන්ට පේනදි ගවර්න්මන්ට් හොස්පිටල්ස් වලට මේක ඩිස්ට්‍රිබියුට් කරන කොටත් මේක කෙලින්ම EFL එකේ ස්ටෝරේජ් හරහා තමයි යන්නේ. එතකොට දිගටම මහජනතාවට මේක වැක්සින් එක දෙනකන් අනිවාර්යයෙන්ම මේ ස්ටෝරේජ් ෆැසිලිටීස් මේගොල්ලෝ සප්ලයි කරනවා. එතන මෙන්න මේ විදිහට තමයි හේමාස් එකේ එක්ස්පෝ එකේ මේ කෝල් චේන් මැනේජ්මන්ට් එකට එහෙම නැත්නම් කෝල් චේන් ෆැසිලිටේෂන් එකට හේමාස් එක සහ EFL එක එහෙම නැත්නම් එක්ස්පෝ එක දායකත්වය දක්වන්නේ. එතන මම මෙයාර කලින් කිව්වා වගේ ෆයිසර් වැක්සින් එක සෙල්සර් රින 80ක තත්ත්වයට යටතේවත් ඩිස්ට්‍රිබියුෂන් එක කරන්න ඕනේ. තොල ලංකාවට ආවත් එක්ක මේක අල්ට්‍රා කෝල්ඩ් ෆ්‍රීසර්ස් වල තමයි දෙනවනේ මෙන්න මේ ෆ්‍රීසර්ස් තමයි EFL එක සප්ලයි කරන්නේ උන්ට වෙනත එයාපෝට් එකකින් එනවා ඊට පස්සේ කන්ටේනර්ස් වල දාලා මේක හොස්පිටල් එකට යනකම්ම මෙන්න මේ කෝල් ෆ්‍රීසර්ස් වල තමයි මේක පැහැදිලිවම ගබඩා වෙන්නේ ඊට මේ තමයි අනිත් වැක්සින් එක ඇස්ට්‍රාසෙන්කා කියන ඊට මේකත් අඩුම ගානේ සෙල්සියස් රින 20කවත් උෂ්ණත්වයක් යටතේ තමයි මේකත් පාවිච්චි කරන්නේ ඒකට ඒකටත් ස්ටෝරේජ් ෆැසිලිටීස් වෙයාර්හවුසස් එක්ස්පෝ එක තමයි මෙතනදී සප්ලයි කරන්නේ. ඒක මේකත් ගෙන්නන්නේ මේ මාසෙක. ඒ වගේම මේකේ ට්‍රාන්ස්පෝටේෂන් ගතත් මේකත් ඔන්ලයින් රියල් ටයිම් මොනිටර් කරන මෙකැනිසම් එකක් ඇටතේ තමයි යන්නේ. එතකොට ගවර්න්මන්ට් හොස්පිටල්ස් උනත් දන්නවා. දැන් මේකේ වැක්සින් එක කොතනද තියෙන්නේ කොහොමද මේක ඩිලිවර් වෙන්නේ? ආ රියල් ටයිම් වැක්සින් එකේ ට්‍රාන්ස්පෝටේෂන් ඩිලිවරි එක පවා මොනිටර් වෙන විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම සම්පූර්ණ ස්ටැටිස්ටික්ස් මේන්ටේන් වෙනවා. වැක්සින් එක කී දිනකට දුන්නද? ඒ වගේම මේක යුටිලයිසේෂන් රේට්ස් මේ ආදි වශයෙන් සියලුම ස්ටැටිස්ටික්ස් පවා මේක පැහැදිලිවම විතර තමයි මේක ඩිවලොප් කරලා තියෙන්නේ. ඊට මේ තියෙන්නේ අපි දැන් ඔය කතා කරපු සප්ලයි චේන් සොලියුෂන් එක ඕවරෝල් view එක මේ මාසෙක හරහා ගෙන්නනවා. එතකොට EFL එක නැත්නම් එක්ස්පෝ එක සම්බන්ධ වෙනවා මේ කන්ටේනර්ස් සහ වෙයාර්හවුසස් හරහා ලංකාවේ හොස්පිටල්ස් වලට මේක ඩිස්ට්‍රිබියුට් කරන්න. ඒ වගේම ඒ ස්ටැටිස්ටික්ස් මේන්ටේන් කරන එකත් මේගොල්ලොම කරනවා. ඒතර මෙන්න මේ වගේ පාර්ට්නර්ෂිප් එකක් තමයි අපි මේක දකින්නේ. ඒතර මේ මාසෙකේ රෝල් එක තමයි පැහැදිලිවම මේ වැක්සින් එක ඩිවලොප් කරන රටවල් එක්ක ඇග්‍රිමන්ට් එකක් එක්ක මේක ලංකාවට ගෙන්නන එක තමයි මේ මාසෙකේ ප්‍රධානතම කාර්යභාරය. ඒ වගේම එක්ස්පෝ ලංකාවේ ප්‍රධානම කාර්යභාරය තමයි මේකේ ලොජිස්ටික්ස් සොලියුෂන් ප්‍රොවයිඩර් එහෙම නැත්නම් මේක වෙයාර්හවුසස් මේක ඩිලිවරි සම්පූර්ණයෙන්ම මැනේජ් කරන්න ඒගොල්ලෝ. ඒතර ඕගොල්ලෝ දන්නවා එක්ස්පෝ ලංකාවල ලොජිස්ටික්ස් පැත්ත කොච්චර ස්ට්‍රෝංද කියලා. අපි ඒක කලින් වීඩියෝස් වලදී දැක්කා කොහොමද ඒගොල්ලෝ මේ කෝවිඩ් තත්ත්වයටත් ලොජිස්ටික්ස් වලින් පර්ෆෝම් කළා ගිය අවුරුද්දේ. ඇත්තටම හොඳ පර්ෆෝමන්ස් රෙකෝඩ් කරගත්ත කෙනෙක් ගැන. ඒකත් එක මේගොල්ලන්ට ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා මේ අංශයෙන්. මොකද මේක පළවෙනි වතාවට මේ වගේ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් එක්ක කරන වැඩපිළිවෙළක් නිසා. ඒක මේ තියෙන්නේ ඉන්වෙස්ට්මන්ට් එක මොන වගේද කියලා. ඒක එක්ස්පෝ ලංකාවේ තමයි පැහැදිලිවම මේකේ අල්ට්‍රා කෝල්ඩ් ෆ්‍රීසර්ස් ඔක්කොම සප්ලයි කරන්නේ. සෙල්සියස් රින 80 වැක්සින් එක ගෙනාවත් ඒ වගේම සෙල්සියස් රින 20 වැක්සින් එක ගෙනාවත් එක්ස්පෝ එක තමයි මේකේ කෝල් ෆ්‍රීසර්ස් සප්ලයි කරන සොලියුෂන් ප්‍රොවයිඩර් වෙන්නේ. එහෙම නැත්නම් කෝල් චේන් එක මැනේජ් කරන එක්ස්පෝ එක. ඒ වගේම මේකේ ට්‍රැකින්, GPS ට්‍රැකින්, මොනිටරින් මේ ප්‍රොසෙස් එක සියල්ලම එක්ස්පෝ එකේ වෙයාර්හවුසස්, ට්‍රාන්ස්පෝටේෂන්, ලොජිස්ටික්ස් හරහා තමයි මේ ටික මැනේජ් වෙන්නේ. ඒක මෙන්න මේ වගේ සොලියුෂන් එකක් තමයි ඇත්තටම මේගොල්ලෝ ප්‍රොපෝස් කරලා තියෙන්නේ. ඒක මෙන්න මේ தත්ත්ව නිසා තමයි ඇත්තටම මේකේ ඉන්වෙස්ටර් සෙන්ටිමන්ට් එකේ පොඩි වෙනසක් අපි දෙසැම්බර් අන්තිම දවස් කීපයේ දැක්කේ. අපි මේ කියපු කාරණාත් එක්ක මම ඔයගලන්ට මේකේ ෆයිනෑන්ෂස් පොඩ්ඩක් ගිහලා පෙන්නන්නම්. දැන් මේ තියෙන ලේටස්ට් අපිට තියෙන ෆයිනෑන්ෂස් සෙප්ටෙම්බර් 2020 තමයි මේ මාසෙක අපිට ලේටස්ට් ෆයිනෑන්ෂස් තියෙන්නේ. එතකොට මේ තියෙන අන්තිම මාස තුනේ තත්ත්වය කොහොමද කියලා අපිට බලන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති ප්‍රොෆිටබිලිටි එක සැලකිතු ප්‍රමාණයකින් අන්තිම ක්වාටර් එකේ වැඩි වෙලා තිනවා. එහෙම නැත්නම් සෙප්ටෙම්බර් එන්ඩ් එකේ වැඩි වෙලා තිනවා. මේකටත් ප්‍රධානතම හේතුව තියෙනවා රෙවනු ජෙනරේෂන් එක වැඩි වීම. ඔයගලන්ට පේනවා ඇති 10%කින් වගේ රෙවනු ජෙනරේෂන් එක වැඩි වෙලා තියෙනවා. ඒතර ඒකත් එක්ක ග්‍රොස් ප්‍රොෆිට් එක 8.3%කින් වැඩි වෙලා තියෙනවා. ඇඩ්මින් සහ සෙලින් එක්ස්පෙන්සස් අඩු කරගෙන තියෙනවා. මේකත් එක්ක ඔපරේටින් ප්‍රොෆිට් එක සැලකිතු ප්‍රමාණයකින් බූස්ට් අප් වෙලා තියෙනවා. ඒතර මෙන්න මේ වගේ පොසිටිව් සිග්නල් ඇත්තම අපි සෙප්තැම්බර් දකින්නේ. ඒ වගේම
පසුගේ මාස 6ක පුරාවට ගත්තත් ඒක ඉතාම පොසිටිව් සිග්නල් එකක් විතර මොකද නෙගටිව් තත්ත්වයක නම් තමයි මේ පොසිටිව් ලෙවල් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒතකොට මේකත් එක්ක earnings per share එක පැහැදිලිවම වැඩිලා තිනවා. ඒ වගේම මේකේ බැලන්ස් ෂීට් එකට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ net asset value එක රුපියල් 49ක වගේ ලෙවල් එකේ තමයි අවසානයේ සෙප්තැම්බර් පොසිෂන් එක වෙනකොට තියෙන්නේ. එතකොට ඔයාලට පේනද දැන් මේක සෙල් වෙන්නේ රුපියල් 100ට වගේ. ඒ කියන්නේ net asset value එක වගේ දෙගුණයක වගේ value එකකින් තමයි මේක සෙල් වෙන්නේ. එතකොට මේක price to book value concept එකකින් අපි බැලුවොත් එහෙම මේක overvalued කියලා තමා කියන්න වෙන්නේ. අපි ඒ ඇංගල් එකෙන් බලනවා නම් ඒතර මේ තියෙන investing.com එකේ කොහොමද හේමා සෝල්ඩින් එකේ රේෂියෝස් එක මේන්ටේන් වෙන්නේ කියලා අපි බලමු. ඒතර price to book value එක අර මං කිව්වා වගේ දෙගුණයක වගේ level එකේ තමා තියෙන්නේ. එතකොට net asset value එක වගේ දෙගුණයක price එකකින් තමා sell වෙන්නේ දැනට තත්ත්වයක් ගත්තොත්. ඒ වගේම price earning එක ගත්තත් ටිකක් විතර හරි 19.8 වගේ level එක තමා price earning එකක් තියෙන්නේ. ඒ වගේම හේමාස් ගත්තම ඇත්තටම අයිති වෙන්නේ කැපිටල් ගුඩ්ස් කියන ඉන්ඩස්ට්‍රි එකට. ඒතර කැපිටල් ගුඩ්ස් ඉන්ඩස්ට්‍රි එකේ PE රේෂියෝ එක 18.1. ඒතර අපි දැක්කා කම්පැනි එකේ PE එක 19.8. ඒතර එතනින් බැලුවත් මේක ඕවර් වැලියුඩ් කියන ලෙවල් එකේ තමයි තියෙන්නේ. කොහොමත් මේ කැපිටල් ගුඩ්ස් මේ ඉන්ඩස්ට්‍රි එකේ සාමාන්‍ය PE එක ටිකක් high. කම්පැනි එකෙත් අපි ලොකු වෙනසක් දකින්නේ නැහැ ඉන්ඩස්ට්‍රි එකට සාපේක්ෂව. බොහෝ විට එකම ලෙවල් එකේ වගේ තමයි තියෙන්නේ. නමුත් අපිට හොඳ අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් ගන්න පුළුවන් එකම ratio එක තමයි මේ price to book value එක. නමුත් ලොකු ඉන්වෙස්ටර් sentiment එකක් මේකට create වුණා මේ අපි කතා කරපු කරුණු කාරණාත් එක්ක. ඒතර මේකත් එක්ක දැනට තියෙන හේමාස් එකේම technical parameters ටික අන්ද ඔයගලන්ට මේකනොත් යම්කිසි අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් ගන්න පුළුවන්. නමුත් මේ ටෙක්නිකල් පැරාමීටර්ස් මම ගේන්නේ ඔයගලන්ට බයි රෙකමෙන්ඩේෂන් එකක්වත් සෙල් රෙකමෙන්ඩේෂන් එකක් විදියට නෙමෙයි ඔයගලන්ට දැනට තියෙන තත්ත්වය අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න. ඒතර හේමාස් එකේ ඔයගලන්ට පේනවා ඇති විශේෂයෙන්ම මේ 2020 සෙප්තැම්බර් 11 වගේ ලෙවල් එකේ ඉඳන් සැලකේතු අපවර්ඩ් මොමන්ටම් එක තමයි දිගටම ගින්න තියෙන්නේ. විශේෂයෙන්ම අපි මෙන්න මෙතන කට් එක ගත්තා 2020 නොවැම්බර් මුල ඉඳන් ගත්තොත් දිගටම අපබොලින් ජපාන් ලයින් එක දිගේ තමයි ප්‍රයිස් ලයින් එක ගින්න තියෙන්නේ. ඒතර මේක පල්ලෙහාට වැටිච්ච බවක් අපි දකින්නේම නැහැ. මිඩල් බෑන්ඩ් එක ටච් වෙලාවත් නැහැ. විශේෂයෙන්ම පසුගිය මාස දෙකක වගේ කාලයක් එක්ක ගත්තොත් එහෙම. ඒතර MACD එක ගත්තොත් එහෙම අපිට වර්තමානයේ දැනට තියෙන පොසිෂන් එක අනුව අපිට වෙන දේ තමයි මෙන්න මේ හරියේදී සෙලින් ඩිසිෂන් එකක් තමයි ට්‍රිගර් වෙලා තිබ්බේ. නමුත් ඒක ආයි වෙනස් වෙලා මේක ක්‍රොස් ඕවර් එකක් වෙන පොයින්ට් එකකට ලං වෙන ගතියක් අපි තියෙනවා. දැන් තාම මේක ක්‍රොස් ඕවර් එක වෙච්ච බවක් අපිට පේන්නේ. ඔයගලන්ට හොඳට බලුවොත් පේන ඇති තාම බ්ලූ ලයින් එක රෙඩ් එක ක්‍රොස් ඕවර් කරලා ඉවරලා උඩට ගිහිල්ලා නැහැ. හැබැයි මේක නැවත බුලිෂ් පැටර්න් එක ආරම්භයක සලකුණක් වගේ පේන්න තියෙනවා. නමුත් ඒක සාමාන්‍යයෙන් අපි ඩිසිෂන් එකක් ගන්නකොට මේක අපි දකින්නකම් ඉන්න ඕනේ. පළවෙනි කැන්ඩල් එක මාරු වෙනකම් ඉන්න ඕනේ. මේ වගේ නම් මම ඇත්තටම දිගටම ඔයගලන්ට කතා කරා. අපි මේක දැක්ක ගමන්ම කලබල වෙන්න ඕනේ. දැන් අද කවුරු හරි ඉන්වෙස්ටර් කෙනෙක් මේක ගැන ඉන්වෙස්ට් කරන්න උනන්දුවෙන් ඉන්නවා නම් මේ ටෙක්නිකල් පැරාමීටර්ස් කොහොමද මූ වෙන්නේ කියන එක බලලා ඉවරලා තමයි ඩිසිෂන් එක ගන්න ඕනේ. සලකුණක් වෙන්න තියෙනවා දැකලා ඉවරලා අපි ඩිසිෂන් එකට එන්නේ. අපි මේක සාමාන්‍ය චේන්ජ් වලින් පස්සේ තමයි ඩිසිෂන් එකකට එනවා නම් එන්නේ. ඒතර මේව තමයි ටෙක්නිකල් ඇනලිසිස් එකක් කරනකොට ඔයගොල්ලෝ දැනගන්න ඕන දේවල්. මේවා අපි දිගටම 2020 අවුරුදු දෙකේ කතා කළා. ඒ නිසා ඔයගලන්ට දැන් ටග් ගාලා අපි මේ විදිහට කියනකොට පැහැදිලි වෙනවා වෙන්න ඕනේ. ඒ වගේම RSI එක ගත්තත් පැහැදිලිවම මේක ඕවර්බෝට් ලෙවල් එකක තමයි තියෙන්නේ. ඒ වගේම PSR එක බලමු ඔයගොල්ලන්ට පේනද? PSR එක දැන් ඩිසිෂන් චේන්ජ් වෙලා තියෙනවා. ප්‍රයිස් ලයින් එකට යටින් ඇවිල්ලා තියෙනවා ඩොට්ස් ටික. ඒකට මේක ටෙක්නිකල් බයි ඩිසිෂන් එකක් විදිහට තමයි PSR එකෙන් දෙන්නේ. හැබැයි RSI එකෙන් මේක පැහැදිලිවම ඕවර්බෝට් කන්ඩිෂන් එකක් විදිහට තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් ටෙක්නිකලි අපි කියන්නේ ඕවර් සෝල්ඩ් වෙනකොට තමයි ගන්න ඕනේ කියලා. දැන් ඕවර්බෝට් වෙනකොට ගන්නකොට ටිකක් විතර අවදානම් ඒරියා එක තමයි අපි ප්ලේ කරන්නේ. මොකද දැන් තමයි ටිකක් විතර ප්‍රයිස් එක උඩට ඇවිල්ලා තියෙන රේන්ජ් එක අපි ගන්නවා කියන්නේ යම්කිසි අවදානමක් තියෙනවා කියන එක. ඒ වගේ මේක තවදුරටත් පැහැදිලි කරගන්න මම ස්ටොකාස්ටික් RSI එකත් අඳලා දිනවා. උලට මතක ඇති අපි මේ කරපු වීඩියෝ එක ගිය අවුරුද්දේ. ඒතර මෙතෙන්දිත් අපිට පේනවා බ්ලූ ලයින් එක මේ රෙඩ් ලයින් එක පාස් කරලා තිනවා. ඒ වගේම ඇවරේජ් ප්‍රයිස් ලයින් එක ගත්තත් අපිට පේනවා මේ 20 පීරියඩ් මූවිං ඇවරේජ් එකට වඩා උඩින් වගේ තමයි මේක සාමාන්‍යයෙන් දුවන්නේ. ඉතින් මේ කන්ඩිෂන් ඔක්කොම සැටිස්ෆයි වෙනවා. නමුත් මේක ඕවර්බෝට් ලෙවල් එකක තියෙන එක තමයි පොඩි ගැටලුවකට තියෙන්නේ. එතකොට ඒ වගේ වෙලාවක ඊතරු කන්ඩිෂන්ස් ඔක්කොම සැටිස්ෆයි කරලා තිබ්බත් අපි බයි කරනකොට යම්කිසි සැලකිල්ලක් දක්වන්න ඕනේ. මොකද මේක හරියම ටෙක්නිකල් පොයින්ට් එකෙන් අපි බයි කරනවා නම් මේක ඕවර් සෝල්ඩ් වෙලා තියෙන්න ඕනේ අපි බයි කරනවා නම්. ඒතර ඕගලන්ට ඩිසිෂන් එක ගන්න පුළුවන් කැමති විදිහකට වඩා හොඳ ඩිසිෂන් එක ගන්න එක ඕගලන්ගේ අතේ තමයි තියෙන්නේ. ඒතර මම මෙතනින් මේක රෙකමෙන්ඩේෂන් එකක් දෙන්න යන්නේ. ටෙක්නිකලි දැනට තියෙන තත්ත්වය තමයි මම පැහැදිලි කරේ. 100% ටෙක්නිකල් වලින් බලනවා නම් මේක ටිකක් විතර ඕවර් සෝල්ඩ් වෙන පැත්තට යන්න ඕනේ. මේ තියෙන පැරාමීටර්ස් මේ විදිහටම තිබිලා කාට හරි සේෆ් බයිම් පොසිෂන් එකකට
යනවනතර මෙන්න මේ වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ. කොහොමත් ඔගොල්ලෝ දන්නවා ස්ටොක් මාකට් එකේ හැමතිස්සෙම ස්ටොක් එකකට ලොකු අවධානමක් තියෙනවා. මේ වැඩිවීමත් අපි දැක්කේ විශේෂයෙන්ම මේ නිවුස් එකට ආපු රියැක්ෂන් එකක් විදියට. ඒතර මේ වගේ මාකට් එකේ එන නිවුස් වලට අනිවාර්යයෙන්ම ස්ටොක් ප්‍රයිසස් රියැක්ට් කරන්න තියෙන chances වැඩි. ඒතර එහෙම වුණාම තව ඉස්සරහට වෙන නිවුස් එකක් ආවොත් එහෙම සමාජයට මේ තියෙන මොමන්ටම් එක වෙනත් පැත්තකට උනත් හැරෙන්න පුළුවන්. ඒතර අන්න ඒ නිසා ඕගොල්ලෝ ඩිසිෂන් එක තවම ගන්න අවශ්‍ය වෙනවා. මම මේ ඔයගලන්ට මෙතන ටෙක්නිකල් දැනට තියෙන තත්ත්වය පමණයි පැහැදිලි කරලා දුන්නේ. මේක ඩිසිෂන් එක ගන්න හේතුපාදක කරගන්න එපා. ඕගොල්ලෝ ගන්න පොයින්ට් එකේදී මේ ටෙක්නිකල් ඇනලිසිස් එක ඕගොල්ලොම කරලා බලන්න. ගන්න සුසු වෙලාවද්ද ඒ වගේම ෆියුචර් පොටෙන්ෂල් එක මොනවාගේ වෙයිද කියලා බලන්න. අපි අර කතා කරපු ප්‍රොපෝස් සොලූෂන් එක කොච්චර දුරට ක්‍රියාත්මක වෙයිද කියන එක ගැන තවදුරටත් හොයලා බලන්න. ඒතර මෙන්න මේ වගේ කාරණාත් එක්ක තමයි ඔගොල්ලන්ගේ ඩිසිෂන් එක ඔගොල්ලෝ ගැනීම අවශ්‍ය වෙන්නේ. හරිනම් මම මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. මේ වගේ වීඩියෝස් viewers ලාගේ ඉල්ලීම පරිදි අපි වරින් වර ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ වගේ වීඩියෝස් වල නැවතත් මතක් කරන්නේ recommendation එකක් විතර ගන්න එපා. මේකේ තියෙන background study එක කරලා ඔගොල්ලෝ ගන්න point එකේදී technical analysis ඔගොල්ලොම කරලා technical analysis කරන්න ඔගොල්ලන්ට අවශ්‍ය දැනුම මේක හරහා සම්පූර්ණව බෙදලා දීලා තියෙනවා. ඒතර ඒව පාවිච්චි කරලා ඔගොල්ලන්ගේ decision එක තවම ගන්න කියලා තමයි මේක ඉල්ලලා සිටින්නේ. හරිනම් මේ වීඩියෝ එක මම මෙතන නවත්තනවා. මේ වගේ වීඩියෝස් බලන්න ඉන්නේ තින් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් ඔබලා තියාගන්න. එතකොට මේ වගේ වීඩියෝස් ඔයගලන්ට ඒ වෙලාවෙම mobile phone එකට update එකත් එක්ක ගන්න පුළුවන්. හරිනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.